මකා වීලා වේදනා මැකී යනවා. සාමයෙන් හඳේ හාවා පාඩුවේ ඇවිත් යනවා. හිතේ නැතේ ශෝක ජීවිතේ කොහේ ගෙවෙනවා. බෝතලේ වගේ සෝඩා ආයේ නෑ හිතේ තරහා. ඉන්නේ හිනා වෙලා මුළු හදවතින් වදා. එහෙමයි අපේ එකාලා. අකා මකා වීලා වේදනා මැකී යනවා. සාමයෙන් හඳේ හාවා පාඩුවේ ඇවිත් යනවා. ආදරේට හේතුකාර හාර හාර හොයනු එපා. ආදරේ සැබෑ රසය මැකේවි ඒ නිසා. ගැලපෙන කෙනා එනවා යන කෙනා ලොවෙත් යනවා. කල් ගියත් ඒ දේ වෙනවා හොඳම දේ තමා වෙනවා. අකා මකා වීලා වේදනා මැකී යනවා. සාමයෙන් හඳේ හාවා පාඩුවේ ඇවිත් යනවා. ජීවිතේට වාසනාව ඒවි යාවි හිතනු එපා. මේ හැබෑ වුණේ තමා කරාපු දේ තමා. වැරදුනොත් කොහේ හරිමා මුල ඉඳන් යළිත් යනවා. ගොඩ ගියොත් එකෙක් හරිමා හදවතින් හිනා වෙනවා. නකා මකා වීලා වේදනා මැකී යනවා. සාමයෙන් හඳේ හාවා පාඩුවේ ඇවිත් යනවා. හිතේ නැතේ ශෝක ජීවිතේ කොහේ ගෙවෙනවා. බෝතලේ වගේ සෝඩා ආයේ නෑ හිතේ තරහා. ඉන්නේ හිනා වෙලා මුළු හදවතින් වදා. එහෙමයි අපේ එකාලා. අකා මකා වීලා වේදනා මැකී යනවා. සාමයෙන් හඳේ හාවා පාඩුවේ ඇවිත් යනවා. රාගයට වහල් වුණා. රාගෙ බිම වී පසුවටත් මහල් වුණා. ප්‍රමුඛතාවය කෙමෙන් කෙමෙන් අහක් වුණා. වටේ උන් වහක් වුණා. ඒ කිව්වම රහක් අනිත් වැඩ කතා බහක් වුණා. අපි නොගැලපීම් යා කරේ කෙනෙකුට මෙගමුත් හඳට උපමා කරේ. වසවිස යාළුවෝ කෙමෙන් එපා කරේ. නුඹේ වසංගතේ තනි මා හුදකලා කළේ. ගෑවෙද්දි දෙතොල් සියලු දේවල් හෝල්. දකින්න තමා ආසා කරන්න නෙවෙයි call. You are my baby doll. බබා කට්ටිය ඉන්නවා පස්සේ ගන්නම් කෝල්. ලෝඩා කරමු දෙකක් රෝල්. ඔය අර වේසි නේද? ඒකි දෙන්නා කිව්වේ පකේ ආදරේද? ආ ඒ උඹේ ජීවිතේද? දැන් උඹ ඉන්නේ එදා මට ඉන්නවා කිව්ව සීමිතේද දොස්තර? ඇහැ රියන් බල්ලෝ බුරනවා උඹලා තොල් උරනවා මගේ ලේ කුකුරනවා හුත්තෝ තේරුම් ගනින් උඹට කෙල්ලෝ පෙරුම් පුරනවා වැඩ දහක් අස්සෙත් උඹ ගෑනු පස්සේ දුවනවා දනි කාගේ කාගේත් ගැන මේක වේදිකාවක්. ඒකි කන මැදිරි මුත් උඹට තාරකාවක්. අපි සංගීතයට දාවා හැදුන උන් ගෑනු පාවා ගන්න ලේසි නෑ ඩොවාවා ගනින් හිම නෙවෙයි ලාවා මේවා. හරි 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 බං උඹ පිළිගන්නම් මම ඒත් හිතපන් උඹටත් ඉන්නවා නංගිලා කෙල්ලෙක්ගේම හංවඩු ගහන්න එපා බං. ආතතිය නැති වෙන්න ඒකි මට මසුරන්. ලෝඩා මෙහෙ බලපන් කොල්ලෝ කෙල්ලන්ට කැමති කෙල්ලෝ කොල්ලන්ට කැමති තිබ්බේ ඒමයි ලෝකේ පැවතීම් ඇතිවීම් නැතිවීම් බලපන් ලෝකේ හැඩ කැමති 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 විදියට ඉමු බ්‍රදර්. පොතේ උඹ අන්දයි දැන් ඇහුවට පිරිත් පැන් කොබන් උඹගේ අව වැඩ කොබන් හිටිය ගැන් මේ උඹ නොසිතු තැන් මෙතනම ඉන්න ඕනේ නම් මට කියපන් සින්දු එපා කපමු කෙසෙල් can. ගෑනු. උන් තනිකර මායම් මුන්ලා උඩින් ගාලා සායන් අපිට පෙන්නුවේ ඔය රායන්. අපිව මෝහනය කරේ ඇපේට උස්සා උන්ගේ සාය. අපෝ ගෑනු වේදනාය උන්ගේ අමුතු චේතනාය. මම යනවා ඕන හුත්තක් උඹ කරගනි. කිව්වේ ඇත්තක් ඕන තිත්තක් වගේ පිළිගනි. නෑ කිනිත්ත සිය මොලේ මිස හිතක් එපා තිත්තක් නැතන් කිසනකින් උඹව බිලිගනි. කන් ඇඳෙන් කෑ මට බන් දේසි දුන්නෑ හා කෙසි පෙමකට කොන්දේසි. ඇයි උඹට ඒකි සුවිශේෂී කළු පැල්ලම් යවන්න නම් වෙන්නේ නෑ ඩොලේසි. කියෙව්ව මං හිත ඒකි එහෙම නෑ බං තියන්න මං තිත මට ඒක බෑ බං. කියවන්න හිත උඹ වෙලද රහත් මම දීපු අඹෙම මටම කිව්වා රහත්. නවත්තපන් උඹ මේක තේරුම් ගන්න මම කන දෙයක රසය උඹ දන්නේ නෑ. උඹ ඒකි තෝරගත්තොත් එතන ඉඳන් මං නෑ. උඹ කන කුණේ රහ කබරයක් දන්නේ නෑ.